සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මොනවද අරන් ආව අලුත් අයිටම් කියලා බලමු. මේ ෆ්‍රිජ් ඕගනයිසර් බොක්ස් එක ඔයාලට උයන්න අවශ්‍ය කරපිංචා, ලූණු, සුදු ලූණු, අමු මිරිස් වගේ දේවල් සුද්ද කරලා පිරිසිදු කරලා ඔයාලට මේකේ ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. එතකොට අර එකම බොක්ස් එකක ඔක්කොම දේවල් එකට දාලා තියාගත්තාම පහසුවෙන් ගන්න පුළුවන්. ඒ වගේම කාලයත් ඉතුරු වෙනවා. අපිට මේකේ කන්ටේනර් 8ක් තියෙනවා. ඒ කන්ටේනර් 8 වෙන වෙනම ගලවලා පිරිසිදු කරන්නත් පුළුවන්. ඉතින් මේ වෙන වෙනම බොක්ස් අරිනවට වඩා එකම බොක්ස් එකක දාලා තියාගන්න එක ගොඩක් පහසුයි. ඒ වගේම අපිට ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලා ගන්නත් පුළුවන් මේ බොක්ස් එකෙන්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 2250යි. මේකේ මේ වගේ හැන්ඩල් එකකුත් තියෙනවා. ඉතින් ඔයිල් ඩිස්පෙන්සර් හොයපු අයට ඔන්න ඇවිල්ලා තියෙනවා ග්ලාස් වලින්ම හදපු ඔයිල් ඩිස්පෙන්සර් බොටල් සෙට් එකක්ම. ඉතින් මේ බොටල් සෙට් එකට ලොකු බෝතල් දෙකකුයි පොඩි බෝතල් තුනකුයි ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ලොකු බෝතල් දෙකේ දාන්න පුළුවන් ඔයිල්, විනිගර්, සෝයා සෝස් වගේ දේවල්. පොඩි බෝතල් තුනට ඔයාලට සෝල්ට්, පෙපර් නැත්නම් ස්පයිසි දාගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලගේ කැමැත්ත පරිදි ඔයාලට ඒක ඇරේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේ පොඩි බෝතල් වල මේ ලිඩ් එකත් එක්ක ඇවිල්ලා තියෙන මේ ස්පූන් එක නිසා ගොඩාක් ඔයාලට පහසුයි ස්පයිසි දාගන්න. ඉතින් මේකේ මේ සෙට් එකේ මිල වෙන්නේ රුපියල් 1900යි. ඉතින් ඔයාලටත් මේවා අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකමුත් තියෙනවා. ඉතින් සෙරමික් අයිටම් හොයන අයට ගෙනාවා සෙරමික් ඔයිල් ඩිස්පෙන්සර් සෙට් එකක්. මේකට විනිගර්, සෝල්ට්, පෙපර්, ඔයිල් කියලා බොටල් හතරක් එනවා. මේ තියෙන්නේ විනිගර් දාන බොටල් එක. මේකට මිලිලීටර් 250ක් වගේ දාන්න පුළුවන්. මේ තියෙන්නේ ඔයිල් දාන බොටල් එක. මේකටත් මිලිලීටර් 250ක් වගේ දාන්න පුළුවන්. ඉතින් සෙරමික් වලට ආස කට්ටියට මේ ඩිස්පෙන්සර් එක අපි මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ සෝල්ට් දාන බොටල් එක. මේකටත් ග්‍රෑම් 50ක් වගේ දාන්න පුළුවන්. මේ තියෙන්නේ පෙපර් දාන්න පුළුවන් බොටල් එක. මේකටත් ග්‍රෑම් 50ක් වගේ දාන්න පුළුවන්. ඉතින් මේකට මේ වගේ ට්‍රේ එකකුත් එනවා. ඉතින් මේ අයිටම් පහම වෙන්නේ රුපියල් 3500. අපේ ස්ටොක් එකට ආව අලුත් අයිටම් එකක් තමයි මේ රොටෙක් ස්පයිසි රැක් එක. මේකේ ග්ලාස් බොටල් 6ක් එනවා. මේක ග්ලාස් බොටල් එකකට ග්‍රෑම් 50ක් වගේ දාන්න පුළුවන්. මේක රොටෙක්ට් වෙනවා. මේකේ අපිට අවශ්‍ය ප්‍රමාණයට ස්පයිස් දාගන්න පුළුවන්. වෙන වෙනම ප්‍රමාණවල් වලින් සිදුරු තියෙනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 2200යි. ඔයාලට එකම තැනක මේ ස්පයිස් ටික තියාගන්න පුළුවන් මේ ස්පයිසි රැක් එකෙන්. ඉතින් මේකත් අපේ ස්ටොක් එකට ආව අලුත් ස්පයිස් රැක් එකක්. මේ ස්පයිස් රැක් එකේ බොටල් 20ක් තියෙනවා. මේක ස්ටේන්ලස් ස්ටීල් ස්පයිස් රැක් එකක්. ඉතින් මේකේ බොටල් 20ක් තියෙන නිසා ඔයාලට අබ, උළුහාල්, සූදුරු, මහදුරු, ඒ වගේම කරාබු නැටි, කරඳ වගේ ගොඩාක් දේවල් දාලා තියාගන්න පුළුවන්. එක බොටල් එකකට ග්‍රෑම් 50ක් වගේ තමයි දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 4000යි. මේක මෙරුන් කලර් එකෙන් තමයි අපි ළඟ දැන් තියෙන්නේ. මේ තියෙන්නේ අපේ ස්ටොක් එකට ආව අලුත්ම වෙජිටබල් ග්‍රේටර් එක. ඉතින් මේකෙන් ඔයාලට වෙජිටබල් ග්‍රේට් කරගන්න පුළුවන් එක එක සයිස් වලට එක එක හැඩතල වලට. ඉතින් මේකට කොටස් ගොඩක් එනවා. පොඩි බබාලගේ කෑම වගේ හදන්නකොට ගොඩාක් ප්‍රයෝජනවත්. මේ තියෙන්නේ වෙජිටබල් ග්‍රේට් කරලා දාන්න පුළුවන් භාජනය. මේකේ වෙජිටබල් වල තියෙන වතුර පල්ලෙහා භාජනයට බේරෙන විදිහට තමයි හදලා තියෙන්නේ. මේ වගේ කොටස් මේකට සවි කරගන්න පුළුවන් මේ විදිහට.. ඉතින් එක එක හැඩතල වලින් ඔයාලට වෙජිටබල් ග්‍රේට් කරගන්න පුළුවන්. ඒ වගේම පෙති වශයෙන් කපා ගන්න පුළුවන්. තීරු වශයෙන් කපා ගන්නත් පුළුවන්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1900යි. මේකෙන් පුළුවන් බිත්තර කහ මද සුදු මද වෙන් කරගන්න. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඉතින් මේක මිල වෙන්නේ රුපියල් 1900. ඉතින් ගෙදර වැඩ පහසු කරගන්න පුළුවන් තවත් උපකරණයක් තමයි මේ හෑන්ඩ් බ්ලෙන්ඩර් එක. මේකෙන් ඔයාලට ලූණු චොප් කරගන්න පුළුවන්, සුප් බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්, පොල් මිරික ගන්න පුළුවන්. ඒ වගේම පෑන් කේක් වගේ දේවල් හදන කොටත් පාවිච්චි කරන්න පුළුවන්. බබාලගේ කෑම හදාගන්න ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම මේකේ ස්ටේන්ලස් ස්ටීල් බ්ලේඩ් එකක් තියෙන්නේ. මේකේ මිල වෙන්නේ රුපියල් 3750යි. මේ වගේ 2 ස්පීඩ් ස්විච් එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලටත් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. මේක මේ විදිහට ගලවලා පහසුවෙන් ක්ලීන් කරගන්නත් පුළුවන්. දෙපැත්තම පාවිච්චි කරන්න පුළුවන් මේ කටින් බෝඩ් එක ගොඩක් හොඳ කටින් බෝඩ් එකක්. ඒ වගේම මේක ගොඩක් පිරිසිදු කරන්න පහසුයි. ඒ වගේම හැං කරලා තියාගන්නත් පුළුවන්, මේ විදිහට තියන්නත් පුළුවන්. වෙන ප්ලාස්ටික් වගේ කැපෙන්නේ නැති ප්ලාස්ටික් එකක් තියෙන්නේ. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 800යි. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ලබන සතියේත් අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙනකම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වේවා..